වන සතුන් මිනිසුන්ට හුරුයි. උන් මිනිස්සු එක්ක ජීවත් වෙන්න ආසයි. මේක තමයි නියම කෑම. මේ වගේ රස කෑමක් මං කාලා නෑ. මෙතන තත්ත්වය ඉතාමත් බරපතලයි. හමුදාව ප්‍රදේශය වට කරලා තියෙන්නේ. අනේ දෙයියනේ, බේරගන්න මාව බේරගන්න. මම ශ්‍රී ලාංකිකයෙක් වීම ගැන ආඩම්බර වෙනවා. බලන්න මේ කැලේ තියෙන ලස්සන. මේ වගේ තැනක් මම කවදාවත් දැකලා නෑ. අනේ දෙයියනේ මාව බේරගන්න. වතුර ගලනවා. මෙතන සිදු වෙලා තියෙන්නේ මොකද්ද කියලා අපි තවම හරියටම දන්නේ නෑ. නමුත් මේ පිට.